පින්නතුනි මේ වගේ භූමියක ඉඳගෙන බණ අහනවා දිහා මේ පන්සිල්වත් ගන්න හම්බෙච්ච එක. මේ හරි ඔය ඇත්තන්ට අගයක් නැතුව වෙයි සමහරට හැමදාම මෙහෙ නේ. බල්ලෙක් බළලෙක් වෙලා ඉපදුනොත් පන්සිල් ගන්න පුළුවන්. මේ පින්නතුනි අපි සියලු දෙනාම එක්ක අහු වෙලා නඩත්තු කරන්නේ මේ හරි ලෙඩ ගොඩක්. මේ ඇට ඇට මිදුළු ලේ මස් නහර මේ සේරම එක හමකින් පැක් කරලා තියෙන්නේ. මේක කොයි වෙලේ ඕනම විදිහකට ටක් ගාලා යන්න පුළුවන්. අර දැක්කද පහුගිය දවස්වල අර තාත්තට නින්ද ගිහිල්ලා අතේ හිටපු පොඩි එකා වැටිලා මැරුණා. තාත්තා වඩාගෙන ඉන්නකොට නිදාගෙන හිටපු පොඩි එකා වැටිලා මැරුණේ. එතනින් පටන් ගත්තහම ඕනම විදිහකට මේ ජීවිතේ අපි හිතන්නේවත් නැති විදිහට නැති වෙන්න පුළුවන්.